எல்லாரும் மேம் கதா கரதிங் எல்லா பலனு வந்துட்டு தேகார உன்னை இந்த மே அந்த கார கண்டு பெறுவ இன்னியா அம்மா இடியார முகக்கிட்ட அறிமையாகி தாரை அண்டு தீப்பு Meh deh ini tuh boleh. Sen. Ha. Meh dah aku tanya. Netekain kira. Muka tu nama ya lagi? Ni lagi, ni mesh kali tu ni mesh. Dengan katakan ni mana mana ini tu? Ini batik mana sahaja mungkin. Oh. Ini ke spiritari ni ada. Ini ke nak kan dulu. Itu kita ni dua orang ni, ni batik kahala. Oh. Ini tu ni khusus mana? Itu kata bahawa nama ni kata keruat tu tak mungkin dia balan orang lagi. Oh. Nanti ni. Mia yang awal tu kamera mia mana? Ina. Ini selesai pada mia mana kerja ni dia? Oh. Mia gival dor walih mangkara teh ada gihil lah. Nanti mia jadi selesai tanya mia mesti anam dia ni. Ina. Gival dor wal mia vali mang mia teri gihil ada gihil masa pahai ni dia. Mia hingga awal mia Desember dia. Mia mia bau ni. Mungkin demi ada mei bela tien? Ni kocih metlas. Kocih metlas. Mei ada rata yang deh ti. Ha ha. Ikhlas tiket tiket kain ni dia ni kolam. Oh. Ikhlas rap melalui bela. Ha. Kocih arah sokar rendi mei bela. Ha ha. Karena lah. Ikhlas ni sama mei bela ti. Mei bela tien. Kocih mana? Mei orang dekah marat tien. Dekah marat. Orang dekah. Tengah hari ni. Oh. Mana mata kayu sikit. Ha. Ikhlas ni saya mei ni kakula saya metode kurva, hari tu anna, ni nama anda digarin de ber, ni kakula cuta digarin de kurva, nama anda kurva ni makarla, itu kata ni apa ni mana dah masuk kum, ni kalau cuma kandra ti, ni mana makarla ni, anda de ber ni, anda ni kandra ti, dengan swatarin ni, swatarin nama, dan ni ada orang dah ada afghan kerinda, ni dia nak saya anda mana dia ni dah leh anda dia ni, kau tu ni ni, mama ni itu lah ini, ame ini, bagi ama, saya mangi selama ini ni tu ni. Mama tanya macam tu. Tanya macam mana? Itu kalau meja ke sahur dulu inno ada? Meja kau urut ne? Kau urut ne? Yahi mama itu. Mahatya itu? Mahatya neti la. Neti la. Neti ni meja masa dekah, meja urut dekah. Ha meja urut dekah mana? Tama neti ni. Sahur dulu kau urut ne? Sahur dulu meja ke sahur dulu ne? Ne kau urut. Mahatya inno. Itu dengan mama rasa mood keran ni tu ne? Yes, mati anjir dia ne? Mansur Islam kata kerana di mana ibu hiti ya. Hah. Dan di masa Desember masa ibu itu. Ibu itu. Desember itu bah. Oh. Jadi kalau mehete ani davisia terutama ibu itu masa. Itu masa dah tienni. Ti ibu ini mama ada kerja dia ame ibu gawat dah la. Hmm. Itu kalau terbina nak kah gawat ame lagi dia kerjakan ni ne. Oh. Dan ame lagi ada kerjakan dai, lagi ada kerjakan dai. Mata tangi ame kerjakan band se kisi mana? Ada kerjakan tiang de band mana? Itu dengan kau hamat jiwa tienni rasa waktu itu. Tienni itu dengan kerana samur dia tiada, ekor rupiah ada dah hari ini. Mereka ada pandah kambing, mereka abad itu dia mana kira, ecerai se. Ini kan dalam jiwa tu. Ini kan, tinggal halap hal kau luar dia balan dah ut. Tiada kerja lah yang itu. Mak sahur dulu, hatra dini kini, nanti ngah hatra dina ada kuli bandar kerana ni, mata. Jiwa tu ni. Tiak neng. Ayak neng. Ia lagi telama, ia mengingat ni tinggal lah itu dia lah yang neti neng. Ia mana ya lagi bilang dah beri semata. Hamba dah makan dah beri. Di dalam mak ayah dah ni hendak kira hendak sama mimi tika kekini kadang degi nak dulu nama tambah galak galak ni lah. Yang itu rumah itu datte ham kaitlah dengan hati puni. Oh sir. Mimi ulu. Mimi ulu lagi hati ini tu ni. Aku kau mimi ulu pula. Jadi ini terbalik. Aku kanan tekan mimi lagi ni.
ඔක්කොම වෙලා තියා මෙයාගේ මේ මේ බටේ දාලා දැන් අවුරුදු එකම අවුරුද්දක් විතර මේ බටේ පුළුවන් කියලා කිව්වේ. එතකොට මේ බටේ මොකද වෙන්නේ? මේකෙන් තමයි සර් කෑම දෙන්නේ යාට. හා ඔක්කොම කෑම. හා ඔගෙන් කෑම බීම දෙන්නේ. ඔක්කොම කියන්නේ සර් හැත්තම කියනවනේ මෙයාලා කියන්නේ හොඳට මෙයාගේ ඇඟ වැඩිද පෝෂිදායක ආහාර දෙන්න කියලා. ඔව් මොනවා මොනවාගේ දෙන්න කියන්නේ සාමාන්‍යයෙන්. ඉතින් දැන් අර සස්ටජන් එක තමයි කිරි එක තමයි දෙන්න කියන්නේ විශේෂයෙන්ම. මට ඒව දීගන්න විදියක් නෑ සර්. කොච්චර කාලෙකින් වගේ දීලා නැන්ද දැන්? මාස මාස නෙමෙයි දැන්. මාස 5කින් තමයි. දුන්නේ. දුන්නේ. ඉතින් දෙන්න එහෙම 3,000 4,000 කෝලෙනි ඉතින් නෑ ඒක දීගන්න. ඊට පස්සේ දැන් අර සාමාන්‍ය කී එකක් ඔය කියන උදේට විතරක් දෙනවා. ඉතින් ඒකේ එහෙම පෝෂ්‍යයක් නැහැනේ සර්. ඒක විටමින් දෙන්න කියලා කිව්වා. සාමාන්‍ය ඉතින් කිරිටින් කීයක් විතර යනවද මාසෙකට හරියට දෙන්න කිව්වොත් එහෙම. හරියට කිරි දෙන්න ගියත් කිටින් තුනක් විතර තුනකට ඉතින් යනවා සර් උදේ. එතකොට මේ කිරි විතරයි. එතකොට මේ සුබ් ජාතිය නම් මනම් ඒ වයි ඉතින් දෙන්නේ දෙන්න දෙනවා. මොනවා ඉතින් ගන්න විතර කිසිම මට කවුරු හරි දැන් උන් ගියේ එක්කෙනෙක් දොඩම් ගෙනත් දුන්නා. ඇඹු ගණි දොඩම්. ඉතින් ඒක මිරිකලා දුන්නා මියාට. පෙරේදා එක්කෙනෙක් ගෙනලා නාරන් දුන්නා. ඉතින් ඒ වගේ ඉතින් කවුරු හරි ගෙනත් දුන්නොත් එහෙම දෙනවම. මට කියලා ගෙනලා දී ගන්න එයාට බෑ. දැන් මේ බටේ ගන්නව 1000ක් ඕනේ. බටේට 50000ක් ඕනේ. එතකොට ඔබ හොස්පිටල් එකෙන්ද දාන්නේ? හොස්පිටල් එකට ගෙනින් දාන්න ඕනේ. දැන් එයාලගේ නැහැලු. ගෙනල්ලා නැහැ. ගෙන්නන්න නැහැලු. ඉතින් මට කිව්ව ඔයාලට පුළුවන් නම් කොහොම හරි මේ බටේ දාන්න කැති මේක සේ අවුරුද්දයි පුළුවන් කියලා පුළුවන් නැන්නේ අවුරුද්ද අවුරුද්දටත් වැඩි ඉතින් පුතාලා මේ වල දැන් මේ අම්මට මේ බටේ දා ගන්නවත් මොකොත් කරගන්න විදිහක් නැහැ දැන් මෙයාට උණ ගෑලා දැන් දවස් 4ක්ද 5ක්ද වෙනවා සේ දාලා යන්න කෙනෙක් හිටියේම නැහැ මට එතකොට බෙහෙත් උණ ඒ වගේ දෙනවා බෙහෙත් දෙන්නේ නැහැ පැත්තක දෙන්න ඊයේ නිමාන ඊටසේ මම ඉක්මනට ගිහින් ස්පීටාලෙට ගිහින් මේක ස්පීටාලේ දැන් ડોක්ටර්ලා අඳුරනවා. ඔව්. දැක්ක හැටි අන ගහලා බෙහෙත් ටික දෙනවා. දෙනවා. දැන් මේ මේ බටේ දාන්න සර 1500ක් ගන්නවා. බට මේ අපි බඩු දුන්නු. බඩු නැතුව 3000ක් වුණා. 3000ක් වුණා. ડોක්ටර් කෙනෙක් ඇවිල්ලා දාන්න ඉතින් හැමදාම මට කරගන්න විදියක් නෑ ඒකටවත්. ડોක්ටර්ට කිව්වා ඉතින් අසරණ තත් ඉතින් යාලා. ඉතින් නෑ ඉතින් ඒක. ඔව්. මට කොහොම හරි සර් ඉතින් අර මාසෙන් මාසෙට හරි කීයේ කීයේ හරි මේවා කරලා දෙනවා නම් ඒකත් ලොකු දෙයක් නේද? දැන් අද නාවල තියෙන මේ. අද නෑවි නෑ සර්. ඒ එතනත් එහෙම නිසා මං තනියම නාවන්නේ. මෙතන මේ ස්ටූල් එක තියාගන්න. බේසෙම ගෙනල්ලා මෙතන තියාගෙන ඔළුවට වක් කරගන්න. ඔළුවට වක් කරලා ඔළුව පිහලා මෙහෙම තියලා ඊට පස්සේ මේ ගෝ දැන් මෙයන්. එහෙම කරන්නේ. ඔක්කොම කරන්නේ මං තනියම. නාවනේව කරන්න පුළුවන්ද අද? වැඩි මෙහෙමම තමයි දැන් මේ උණින්ද කොහොම ඉන්නේ නැත්තම් අර මං ගිහිල්ලා අර ගිහින් කතා කරද්දි ටිකක් hina වෙනවා hina වෙලා කතා කරන්න වගේ හදනවා දැන් එහෙමවත් නෑ අර උණනේ දැන් මේ ඔව් දැන් කතා කරන්න බලන්න කතා කරන්නේ නැන්ද දැන් නිදිනේ නිදිනේ කතා කරද්දි ඇස් අරිනවා ටික ආ ඈ පුතා බලන්න බලන්න සුදු බබා සුදු මණික සුදු අම්මේ ඉන්න ගිහින් නෑක ගින්දර වගේ බේත් දුන්න දැම්ම මම තේටි රටනේ සර් මම ගියේ මාස 5යි ඔව් ඊගාසේ මෙයා රත්නලානේ වැඩ කරා දැන් මම කෝල් කරලා කිව්වා අම්මා මට මෙහෙ ඉන්න බෑ මාවත් ගන්න කියලා ඊගාසේ ඉතින් මම අර අපේ ගෙදර ඉන්න ගෑනු කෙනාට කියලා මම ගෙදරටම ගන්න හැදුවා ඊගාසේ එයා කිව්වා එහෙනම් ගෙන්න ගනි උඹයිලා මේ විතරේ ඉන්නේ කියලා ඒක කරලා ටිකට් එක ගෙනලා කොහොම හරි ජනවාරි 12 යන්න තිබ්බා ඊට පස්සේ දෙසැම්බර් 30 තමයි මේ දේ වුනේ උනේ එතකොට දැන් මෙයාට කතා කරන ඒවා මොකොත්ම කරන්න බෑ නෑ සර් කොමා තත්ත්වෙන් තමයි ඉන්නවා කියලා ડોක්ටර්ලා කිව්වේ. හා හා.
කවුරු හරි දෙන්න එහෙම කරලා දෙනවා නම් ඒක ගොඩක් පිං. එතකොට මට සාමාන්‍ය ඉතින් මොකක් හරි කරගන්න පුළුවන් නේ. ඒ හින්දා. දැනට කොහමද අම්මේ මෙයා ජීවත් කරගන්නේ? දැන් මේ ජීවත් කරගන්නේ සර මට සමුද්ධි හම්බ වෙනවා 8000ක්. ඔව්. මෙයාට ආබාධිත 5000ක් හම්බ වෙනවා. ඉතින් අහලා පහලා අයත් බලන්න ආපුවම කීයක් හරි දීලා යනවා. සහෝදරයෝ ඉතින් එයාලට දෙන්නත් නෑ. එයාලත් ඉන්නේ ආර්ථික තත්ති ගොඩක් අඩුපාඩුයි. ඔව්. තින් පුළුවන් විදිහට කරලා යනවා ආපුහම සහෝදරයෝ අම්මගේ එකම පුතා ඔව් එකම පුතාට මේ වගේ දෙයක් වුණාම අම්මට සාමාන්‍ය මොන වගේ දෙයක් දැනෙන්නේ කියා ගන්න බෑ සර් ඒක මට ඒ තරම් දුකක් නම හීනකින්වත් හිතුවේ නෑ මෙයා රට යන්න නිහිටියේ අම්මගේ හිතේ බලාපොරොත්තු ගොඩක් තියෙන්න ඇති ඔව් මොකද තමන්ගේ එකම පුතා අවුරුදු දෙකම ආරින්න තාත්තා නැතුව හදාගත්තේ. අවුරුදු දෙකම ආරින්න. දෙකම ආරින්නලා. මගේ අම්මා තමයි හුඟම්ම මෙයාව මෙව කරගත්තේ. මං සෑ ඇත්තම කිව්වනේ එතකොට මට රස්සා තිබෙන්නේ නැහැ යන්න දෙන්න තැනක් තිබෙන්නේ නැහැ. මං රට ගියා අවුරුදු 3-4ක්ම. ඔව්. එතකොට මෙයා ඉස්කෝලේ යන්න අම්මට ගෙදර ජීවනයේට සමි සමගොලොංගොල්ට ඔක්කොම කරේ මං ඒ පණියේ. අම්මට රස්සාව කරගන්න බැරුව හිටියා අම්මත් සාමාන්‍ය වයසයි නැති වෙදී අවුරුදු 73ක් අම්මා 73 ඔව් ඉතින් ඒක හින්දා මෙයා අම්මා ගාව දාලා තමයි මම රට ගියේ ඔව් ඔය ගල් වැලිය ඇදලා තියෙන්නේ දම්මට බාත්รูම් එකක් හදලා දෙන්න කියලා වෙල්ලා ඒව ඇදලාගත්තේ නැතුව සර් මං රට සල්ලි తీරුවා කියලා නෙමෙයි මේ ඌව කරගත්තේ ගෙවල් දොරවල් හදාගත්තා ඒත් හදාගත්තා සර් එහා පැත්තේ ඔක්කොම කැඩිලා දැන් සීට් බහලා නෑ එහා පැත්තේ කෑලි කෑලි අමුණුලා තියලා තියෙන්නේ වහලිට යහපේ කෙරවල බෙන්නන්න පුළුවන් සර්. ඉතින් ඒ වගේ තෙමෙනවා හරියකට රැයකට බහිදි නිින්දක් නෑ සර්. මෙතනත් දෙමි දෙමි තිබ්බයි කර එක්කෙනෙක් ඇවිල්ලා හදලා දුන්නා. ගොඩ ඉතින් ආර්ථික අපහසුතාවක් ගොඩ තියෙනවා සර්. අම්මට මූලික අවශ්‍ය වෙන්නේ මේ දරුවට අවශ්‍ය කරන පෝෂණය ගන්න කිරිපිටි ටිකයි. ඔව්. බටේ දා ගන්නයි. ඔව්. මාසික කවුරු හරි උදව්වක් කරන්න පුළුවන් නම් ඒ උපකාරය තමයි බලාපොරොත්තු වෙන්නේ. ඔව් සර්. කියන්නේ වයස 23ක කොල්ලෙක් කියන්නේ තරුණ වයසක්. ඔව්. එතකොට මේ පුතා හිටියා නම් අම්මට කිසිම ප්‍රශ්නයක් නැහැ නේද? ඔව් සර්. අම්මා වයසට ගියත් බලා ගන්න පුළුවන්. ඉතින් මෙයාට රට යන්න නම් තිබ්බ ඉතින් ඔක්කොම කරලා නම් තිබ්බ සර්. ඔක්කොම කියදින් තමයි. කෑම බීම අතින් ගොඩ අපහසුයි මෙයාට සර් දැන් මේ මේ හිටියටත් ඇරියෙන් දැන් අඟ බහැලා තියෙන අය ඔක්කොම ආයිබෝන් කුරුණෑගල ලංකා පවුර අපි අද ඇවිල්ලා තියෙන්නේ අවුලේගමට තමයි ඇවිල්ලා තියෙන්නේ ඉතින් මට මේිට මාස දෙකකට විතර උඩදි තමයි නිමේෂ් මල්ලි ගැන මේ අම්මා දැනුම් දුන්නේ ඉතින් මේ මල්ලිට ප්‍රශ්නේ වෙලා තියෙන්නේ විදේශ රටකට යන්න සිහිනම වාගෙන හිටියා. ඉතින් අම්මා ඉන්න තැනටම ඉතින් ඒ සිහිනම වාගෙන තියද්දී ටිකට් එක ගන්න නිමේෂ් මල්ලි කොළඹ ගියන් පස්සේ රත්මලාන්නේ දැම්මේ. ඔව්. රත්මලානෙන් කෝච්චියෙන් වැටිලා තමයි නිමේෂ් මල්ලිට මේ ප්‍රශ්නේ වෙලා තියෙන්නේ. නිමේෂ් මල්ලි කියන්නේ දැන් මෙහෙම හිටියට ලස්සන තරුණියෙක්. ඉතින් ලස්සන හීන ගොඩක් හිතේ තියාගෙන බලාපොරොත්තු ගොඩක් හිතේ තියාගෙන විදේශ රටකට යන්න ලංකාවේ ඉන්න බෑ. තියෙන තත්ත්වෙත් එක්ක තමන්ගේ බලාපොරොත්තු ඉෂ්ට කරගන්න අහිංසක අම්මව බලාගන්න මොකද නිමේෂ්ට වෙන සහෝදරයෝ නැහැ තාත්තා අවුරුදු දෙකමාරෙන් නැති වෙනවා ඉතින් අම්මයි පුතයි තමයි මේ නිවසේ ඉන්නේ නිමේෂ්ගේ හිතේ බලාපොරොත්තු ගොඩක් තියෙන්නේ නැති ඉතින් අපි තරුණයෙක් වුණාමත් අපෙත් තියෙන විවිධ බලාපොරොත්තු ඒ බලාපොරොත්තු ඔක්කොම නිමේෂ්ට එක විනාඩියකින් නැති වෙනවා නිමේෂ්ට මේ කියන දේවල් කිසිම දෙයක් ඇහෙන්නේ නැහැ නිමේෂ්ට බටයක් දාලා තියෙනවා ඒ බටෙන් තමයි අම්මා කෑම බීම හැම දෙයක්ම දෙන්නේ මේ දවස්වල කිරි එකක්වත් දෙන්න අම්මට වත්කමක් නැහැ මොකද අම්මට රැකියාවක් කරගන්න විදිහක් නැහැ ප්‍රශ්න ගොඩක් තියෙනවා මේ නිමේෂ් නාව නෙවුවා හැම දෙයක්ම කරන්න මේ අම්මගේ අත් දෙකෙන් ඉතින් අම්මට අද නිමේෂ්ව නාව ගන්නවත් විදිහක් නැහැ මොකද නිමේෂ්ට උණ ගැනිලා දැන් දවස් 3-4ක් යනවා බෙහෙත් ටිකවත් අරන් එන්න යන්න විදිහක් නැහැ ඉතින් මේ නිමේෂ්ට අවශ්‍ය වෙලා තියෙන්නේ කිරිපිටි ටික මේ බටේ දාගන්න රුපියල් 50000ක් විතර යනවා බටේට
මේ මුත්‍රා බඩය මාරු කරන්න ගියත් මුත්‍රා බඩය මාරු ගන්න කීයක් විතර යනද මේ 3000ක් කොහෙද 3000ක් යනවා මොකද මෙයාව එක් කරගෙන යන්න බෑ ડોක්ටර් කෙනෙක් ගෙන්නලා තමයි මේ දේවල් ඔක්කොම කරන්න ඇත්තේ තොස්තලාවා කියලා නිකන් කරලා දෙන්නේ නැහැ අම්මට රැකී ආරක්ෂාවක් කරන්න නැහැ ඉතින් අපේ බුදුරජාණන් වහන්සේත් ගිලන්නු රෝගීන්ට උපස්ථාන කරා ඒකෙන් මහාඟු පිඟක් අපිට ලැබෙනවා ඉතින් ඔයාලටත් පුළුවන් මේ වීඩියෝ එක බලන තමන්ගේ සහෝදරයෝ දෙමාපියෝ ඥාති වෙනුවෙන් මේ නිමේෂ්ට මේ අම්මට පුංචි උදව්වක් කරන්න ලොකුවට මහාම ලොකු දෙයක් වලින් ඉල්ලන්නේ ඔයාලගේ ඉල්ලන්නේ පුළුවන් නම් පුතේ යන මන්ට කිරිපිටි එකක් අරන් දෙන්න මේ පුතාට දෙන්න කියලා මොකද මෙයාට කන්න බොන්න බෑ බටින් දෙන දෙයක් දියරයක් විතරයි මේ නිමේෂ්ගේ ඇඟට අල්ලන්නේ දරුවෙක් කියන්නේ අම්මේකට මහා මෙරක් තරම් මේ අම්මට මේ දරුවා ලෙඩ වෙලා හිටියත් මහා මෙරක් තරම් මැණිකක් තරම් ඉතින් අපේ දෙමෝපියන්ටත් අපි කොච්චර වටිනවද ඉතින් අපිට අපේ සහෝදරයෝ කොච්චර වටිනවද ඉතින් ලංකා පවුර අපි හතර දෙනා අද මෙහෙට ආවේ මේ නිමේෂ්ගේ දුක දැකලා අපි කුරුණෑගල ඉඳලා මෙච්චර දුරක් ආවේ මේ නිමේෂ් බවලන්න ඉතින් අපිටත් මේ දුක දැනෙන නිසා මේ අම්මගේ හිතේ තියෙන වේදනාව කෑ ගහලා අඬලා කියන්න පුළුවන් නම් කියයි ඉතින් ඒ තරම් හිතේ වේදනාවක් තියෙනවා වීඩියෝ එකෙන් ඔයාලා මෙහෙම බැලුවට සජීවීව ආවන් පස්සේ අපිට මේ දුක උපරිම මේ හිතර දැනෙනවා මොනව කරන්නද ජීවිතේ ඔහොම තමයි අද අපි හිටියා හෙට නැති වුණා අපිට ඉතුරු වෙන්නේ අපි කරගන්න පිනක් විතරයි ඉතින් ඔයාලට පුළුවන් නම් බොහොම පින් සිද්ධ වෙන වැඩ කටයුත්තක් පුළුවන් නම් ඔයාලට මේ නිමේෂ් වෙනුවෙන් පුළුවන් විදියට උදව්වක් කරන්න ලංකා පවුර අපිට කතා කරන්න ඉතින් ඒ හැම දෙයක්ම අපි ගෙනල්ලා මේ නිමේෂ් වෙනුවෙන් දෙන්න බලාපොරොත්තු වෙනවා ඒ වගේම මේ නිමේෂ්ලා ගෙදරට එද්දී මේ අම්මා කිව්වා කණ්ඩ වී ටිකක් ගෙනල්ලා දුන්නේ වෙන ගෙදරකින් කියලා ඒ ටික තඹ ගත්ත කිව්වා ඉතින් අපිට එද්දී හාල් ටිකක් වියලි ආහාර ටිකක් ගෙනෙන්න ලැබුණා අපේ පින්වන්ත රමණී වීරරත්න අම්මා ඒ වගේම ශාමලි දියණිය ඒ රමණී වීරරත්න මහත්මියගේ දුව එකම දියණිය ඉතින් අපිට ලබා දුන්න මුදල් වලින් සම්පත් පුතේ මෙන්න මේ ටික අවශ්‍ය විදිහට ඔයා පරිහරණය කරන්න මේ මිනිස්සුන්ට බෙදා දෙන්න කියලා වෙලා අපිට මුදල් වගයක් account එකට දාලා තිබුණා ඉතින් අම්මේ ශාමලි මිස් ඔයාටත් බුදුන් දැක නිවන් දැකීමට ශක්තිය ධෛර්ය ආශිර්වාදය ලැබේවා හැමෝම ප්‍රාර්ථනා කරන රමණී වීරරත්න මිස්ට බුදු වෙන්න ඕන කියලා ඉතින් එයාලා දුන්න මුදල් වලින් අපිට පුළුවන් වුණා මේ අයට කන්න බොන්න ටිකක් මේ අම්මට බරු ටිකක් ගෙන එන්න. ඉතින් එතුමියටත් ශාමලි මිස්ටත් බොහොම පිං අයිති වේවා. ඒ වගේම ලංකා පවුර අපි මතක් කරනවා අපි මේ සැරේ අවුරුද්දට මේ වගේ දුප්පත් නැති බැරි මිනිස්සුන්ට වියලි ආහාර රුපියල් 8000ක 10000ක බඩු මළු 50ක් බෙදා දෙන්න තීරණය කරලා තියෙනවා. ඉතින් ඒ සඳහා අපිට දැනට බඩු මළු 15ක් විතර ලැබිලා තියෙනවා. රමණී වීරරත්න මිසුත් අපිට මුදල් උපකාර කරලා තියෙනවා. පුළුවන් නම් අපිට කතා කරන්න තමන්ගේ අම්මා වෙනුවෙන් දෙමව්පියෝ වෙනුවෙන් ඒ වගේ පින්කමකුත් කරන්න උත්සව අනම්මනම් මුකුත් ඕනේ නැහැ. අවුරුද්දට කෑම ටිකක් කාලා ඉන්න පුළුවන් විදිහට. ඉතින් ඒකටත් අපි මූලික දායකත්වය ලබා දෙන්න කියලා තියෙනවා. කියනවා ඒ වගේම මේ නිමේෂ් වෙනුවෙන් පුළුවන් උදව්වක් උපකාරයක් කරන්න බොහොම පිං අයිති වෙනවා. ඉතින් ලංකා පවුර අපි හතර දෙනා අද අපි මේ වැඩසටහනෙන් සමු ගන්නවා. ඉතින් නිමේෂ්ටත් නිින්දෙන් ඇහැරිලා වගේ. ඉතින් එයාට කතා කරන්න පුළුවන් නම් කතා කරලා කියයි. අයියේ අක්කේ නංගියේ අම්මේ තාත්තේ පුළුවන් නම් අනේ මට මේ ජීවිතේ බේර ගන්න උදව් කරන්න කියලා ඉවරලා. නිමේෂ්ට වචනයක්වත් කියන්න බෑ. ඒ හැම දෙයක්ම නිමේෂ්ගේ හිත ඇතුලේ හිර වෙලා. ඉතින් මේ අම්මා පුදුම දුකක් විඳින්නේ මෙතන. ඉතින් සම්පත් වෙන මම මෙච්චර මේ කියන්නේ උදව්වක් කරන්න උදව්වක් ඕනම තැන පුළුවන් නම් පින් සිද්ධ වෙයි. ඔයාලා දෙන ඔයාලා අපි දන්නවා විදේශගත වෙලා දුක් මහන්සියෙන් ක්ලීනින් වැඩ කරලා අනේ මගේ තාත්තට පින් සිද්ධ වේවා අනේ මට පින් සිද්ධ වේවා කියලා ඔයාලා දෙන ලබා දෙන මුදල් සත පහක්වත් අපේ ප්‍රයෝජනයට ගන්න අපි මේ හැම දෙයක්ම මෙච්චරක් ලැබුණා කියලා මේ මිනිස්සුන්ට ලබා දෙන්නේ හිත සතුටින්. මොකද තරුණයෝ හැටියට අපිටත් ඉතුරු වෙන්නේ මෙන්න මේ කරගන්න පින විතරයි. තරුණයෝ හුඟම්ම බොහොම එකතු වෙන්නේ වෙන වෙන විනෝද වැඩවලට. හැබැයි අපි එකතු වුණේ මේ මිනිස්සුන්ගේ දුක දැකලා මේ මිනිස්සු වෙනුවෙන් යම්කිසි දෙයක් කරන්න ඕන අපිටත් පින් සිද්ධ වෙනවානි කියලා. අපි බුද්ධාගමද බුද්ධ ධර්මයේද ක්‍රිස්තියන්ද මුස්ලිම්ද කියන එක අගය වැදගත් වෙන්නේ නැහැ. අපිට පිනක් දහමක් කරන්න යද්දී ඒ ආගම අනුකූලව අපිට ලැබෙන්න ඕන පින ලැබෙනවා. මොකද අපිට මේ අතක් කැපුවොත් තියෙන්නේ මේ අතෙන් ගලන්නේ රතු පාටලේ. සිංහල මුස්ලිම් දෙමළ කියලා නැහැ. හැමෝම එකම මිනිස්සුයෝ.
කවුරු වුණත් උදව්වක් අවශ්‍ය වෙලාවට උදව්වක් කරන්න පුළුවන් නම් අන්න ඒක තමයි වැදගත් වෙන්නේ. පිනක් කියන දෙයක් එකපාරයි හිතට එන්නේ. ඒ හිතට ආවන් පස්සේ ඒ පින කරොත් එහෙම අපිට ඒක ගොඩක් පින් සිද්ධ වෙනවා. මොකද පිනක් කරන්නත් හැම මිනිස්සෙකුටම හිතට එන්නේ නැහැ ඇත්තටම. ඒකත් කොටසකට විතරයි එන්නේ. හිතට ආවද ඒ පින කරලා දාන්න. ඒක තමයි අපේ ලැබීම. ඒ තමයි අපේ අවස්ථාව. ඒ අවස්ථාවවත් ගිලිහෙන්න පුළුවන්. ඉතින් මේ වීඩියෝ එක බලපු ඔයාලට බොහොම ස්තුතියි. ලංකාපවර අපි වැදලා කියන ඔයාලට පුළුවන් නම් උදව්වක් කරන්න බොහොම පිං ඔයාලට. බලමු අම්මේ අපි මේ වීඩියෝ එක දාලා ඉවරද? තාම සර්ට අර කතා කරලා ඉවරද? මට ජීවිතේ මාර්ගයක් තියෙනවා සර්. වෙන මොනවත් ඕනේ එකවත් නෑ නේද? ලයින් බිල් වතුර බිල් බෙද ගන්නත් ඕනේ මට. ඔක්කොම කරගන්න. ඔක්කොම තනියෙන් කරගන්න දැන් මාස 3ක් මම්ම නැති ඉඳ ගොඩක්ම මට මෙව එකයි. අම්මා ඉදර මොකකට හරි මෙයා ගිහලා යන්න තිබ්බා. දැන් අම්මා නැති නිසා මේ දෙයක් කරගන්න බෑ. මොනවත් බෑ සෙල්ලෙන්නවත් බෑ. ඉතින් සහෝදරයන්ට ඇවිල්ලා නතර වෙන්න බෑ. එයාලගේ දරුවෝ ඉන්නවනේ. දවස් හතරක් මෙයාට බෙහෙත් දෙන්න යන කෙනෙක් හිටියේ නැතුව එයා පැත්තේ ගෙදර එකන අයියෝ උදේ ඇවිල්ලා ගිහලා බෙහෙත් ටික අරගෙන ඉන්නා මෙහෙම කතා කරද්දී ඇහැල්ලා බලන හොඳට දැන් අර උනේ ඉඳා මේ ඇද්ද කරගන්න බැරුව ඉන්නේ යට නිමේෂ් නිමේෂ් සුදුපුතා කියා සුදු මහත්තයා කියන්නකෝ නිමේෂ් සුදු මහත්තයා සුදු මහත්තයා මල්ලි මල්ලි කරින්නේ බලමුකෝ අම්මේ මෙයාට ඕන වෙන්නේ අර බටේ දාගන්නයි ඒ කිරිපිටි ටිකයි මේවා ටිකයි ඔයාලට සාමාන්‍ය මාසිකව යම් කිසි මුදලක් ලැබෙන්න තියනවා හොඳයි නේද? ඔව්. ඒ යාලි තිම්මට සාර ඉතුරු වෙන එකේ දැන් හම්බ වෙන එකයි ඒකයි තිබ්බා විතින් කොහොම හරි තින් වැඩේ කරගත්තා කියන්නේ නේද? අපි යන්නේ නේද? ගොඩාක් පින්ස ඔයාලට බලමුකෝ මොනවා හරි කරලා දෙන්න අනිවාර්යයෙන්ම තමයි අම්මේ ඉතින් මොනවා කරන්නද නේද?